යුද භූමියේදී ඔබ ප්‍රදර්ශනය කරන්නට යෙදුණු විනය එවැගේම එකමුතු බව නොනවස්ව පවත්වාගෙන යමින් ත්‍රිවිධ හමුදාවේ අභිමානය සහ ප්‍රතිරූපය වර්ධනය වන අයුරින් ක්‍රියා කිරීමට මේ දක්වා ඔබට හැකියවීම පිළිබඳව මේ රටේ නිලැඳුමක් අඳින ජ්‍යෙෂ්ඨතම පුද්ගලයා වශයෙන් මා ආඩම්බර වෙනවා ඔබට ස්තුතිවන්ත වෙනවා එයිදී අපේ ලැබූ අභිමානය සහ විශ්වාසනීයත්වය ඉදිරියටත් ඔබ සියලු දෙනා එක්ව පවත්වාගෙන යනු ඇතැයි මා බලාපොරොත්තු වෙනවා ඒ සඳහා අවබෝධයෙන් යුතුව කැපවීමෙන් සමස්ත ලෝකයේ තුලත් මාතෘභූමියේත් අප ගොඩනගන්නට ක්‍රියා කරුණු ලැබූ ඒ කීර්ති නාමය ආරක්ෂා කිරීමට ඔබ සියලු දෙනා සුවිසල් වගකීමක් ඔබ සියලු දෙනාටම පැවරි ඇති බවත් අවධාරණයෙන් සිහිපත් කිරීමට මම මෙම අවස්ථාවක් කරවන ලබනවා යුද නාවික ගුවන් හමුදාවන්හි සේවය කරන නිලධාරීන් සහ සෙසුනිලයන්ට ඒ නිලයන්ට අදාළ වූ රාජකාරීන් සහ වගකීම් පැවරි තිබෙන බව මා අමතුවෙන් මෙවැනි අවස්ථාවකදී කිව යුතුව නැහැ ඒසේ වුවත් පසුගිය කාල සීමාවේ ඉතාමත් සුළු පිරිසක් තම වගකීම් නිසි ආකාරයෙන් ඉටු කිරීමට අපොහොසත් වීම හේතුවෙන් ඔවුන් නටතේ කටයුතු කරන ලබන නිලධාරීන් සහ සෙබළුන් විසින් විවිධාකාරයේ හමුදා විනයට පටහැනි ක්‍රියාවන්හි යෙදුණු අවස්ථාවන් අප විසින් හඳුනාගෙන තිබෙනවා සන්නද්ධ සේවයන්හි සේවය කර විශ්‍රාම ලබා හෝ නිමාඩු නොමැතිව සේවයට නොපැමිණි සිටින සමාජිකයන් විසින් විවිධාකාරයේ සමාජ විරෝධී කාර්යයන්ට යොමු වීම අපට එක හෙකලා පාලනය කිරීමට හැකියාවක් නොතිබුණත් ඉදිරියේදී ඔවුන්වත් යොමු නිසි මගට යොමු කිරීම සඳහා විවිධ වැඩපිළිවෙළවල් දියත් කිරීමට අපි බලාපොරොත්තු වෙනවා රාජකාරී යේ නිරතව සිටින හමුදා සෙබළුන් මෙන්ම නිවාඩු ලබා ගිය සමහර සෙබළුන් විවිධ සමාජ විරෝධී ක්‍රියාකාරකම් වල නිරත වූ අවස්ථා කිහිපයක් විශේෂයෙන්ම පසුගිය සති මාස කිහිපයේදී අපට දැක ගන්නට හැකියාවක් ලැබුණා මෙම තත්වය විනය ගරුක හමුදාවන් තුල කිසිසේත් පිළිගත හැකි තත්වයක් නොවේයි තමා යටතේ පාලනය වන පිරිස් හැසිරෙන ආකාරය සහ ඔවුන්ගේ සිතුම් පැතුම් හඳුනා ගැනීමේ සුවිශේෂී හැකියාවක් සියලුම තරාතිරම්වල නායකයන් සතුව පැවතීම අත්‍යවශ්‍යම කරුණක් එසේම විවිධාකාරයේ සිතුම් පැතුම් සහිත විශාල පිරිසක් පාලනය කිරීමේදී ඔවුන් සතුව පවතින හැඟීම් එවැගේම ඔවුන් සතුව තිබෙන ආකල්ප හඳුනාගෙන සන්නද්ධ හමුදාවට නොගැලපෙන හැසිරීම් සහිත සෙබළුන් සිටීනම් සම්මුඛ පරීක්ෂණ උපදේශන ක්‍රමවේදයන් වැනි ක්‍රියාමාර්ග මගින් ඔවුන්ව නිසි මාර්ගයට අනුගත කිරීම ගැන කිරීමට සියලුම නායකයන් කටයුතු කිරීමට ඔවුන්ට සුවිශේෂී වූ වගකීමක් තිබෙන බවත් මෙහිලා සඳහන් කිරීමට කැමැති එබැවින් මෙම තත්ත්වයේ පිළිබඳව ඔබ සියලුම දෙනා සුවිශේෂී අවධානයකින් ඉදිරියේදී කටයුතු කළ යුතු බවත් ඔබ යටතේ රාජකාරී කරනු ලබන ඒ සියලුම නිලධාරීන් සහ සෙසුනිලයන්ගේ ක්‍රියාකාරකම් පාලනය කිරීම සහ ඔවුන් විශේෂයෙන්ම හඳුනා ගැනීම ඔබගේ සුවිශේෂී වූ රාජකාරියක් මෙන්ම වගකීමක් බවත් මම විශේෂයෙන්ම
අවධාරණය කර සිටින ලබනවා. පසුගිය කාල සීමාවේදී ගොඩනැගුණු ආර්ථික ගැටලු වලින් පීඩාවට පත් වූ අවස්ථාවලදී මේ ආර්ථික ගැටලු හමුවේ සමහර පුද්ගලයන් වාසි ලබා ගැනීම සඳහා පසුගිය කාල සීමාවේදී විවිධ පිරමිඩ ජාවාරම් ඔන්ලයින් ණය ව්‍යාපෘති මූල්‍ය ක්‍රම සහ නීති විරෝධී ජාවාරම් හඳුන්වා දෙමින් රටේ විශාල පිරිසකට විශාල පිරිසක් මුලාවට පත් කරනු ලැබූ සංවිධානාත්මක කණ්ඩායම් රාශියක් මේ වන විටත් රට තුල බිහි වී තිබෙනවා. එවැගේම ආර්ථික අපහසුතාවයන් සහ කෙටි කාලීනව කෙටි කලකින් මුදල් උපයීමේ අරමුණින් රාජකාරියේ නිරතව සිටින මෙම වීරෝදාර රණවිරුවන් අතරින් සමහර පුද්ගලයන් මේ නීත්‍යානුකූල නොවන විවිධ ක්‍රමවේදයන් හරහා කෙටි කාලීන මුදල් උපයා ගැනීමේ ක්‍රමවේදයන් සඳහා යොමු වී තිබෙන බවටත් අපට දැනගැනට ලැබී තිබෙනවා. ඕන් සඳහා ඒ සඳහා පෙළඹෙන්නේ එම ක්‍රියාවේ ඇති පසු කාලීන ප්‍රතිඵල පිළිබඳව කිසිදු අවබෝධයකින් තොරවයි. විරෝධාර රණවිරුවනි, මෙවැනි කෙටි කාලීන සහ තාවකාලික ක්‍රම සඳහා යොවීමට පෙර ඒ පිළිබඳව එක්වරක් දෙවරක් දසවරක් නොව දහස්වරක් සිතන්න කියලා මම මේ අවස්ථාවේදී ඉල්ලා සිටිනවා. විරෝධාර රණවිරුවෙක් ලෙස මුළු රටම ගෞරවය කරන ඔබේ ආත්ම ගරුත්වය සහ සමාජය තුළ ඔබගේ දරු පවුල් පිළිබඳව ඇති ගරුත්වය කෙලෙසෙන මෙමෙැනි සිදුවීම් වල ආදීනව ගැන කල්පනාවෙන් සිටින්නත් කියලා මම මේ අවස්ථාව ඉල්ලා සිටිනවා. ඔබ ආදුනික සබලෙක් කෙරෙහි නිලධාරියෙක් වගේ කාලයක පුහුණුවට පැමිණුණන් පසුව සබලෙකු ලෙස නිලධාරියෙකු ලෙස ආඩම්බරයෙන් ඔබගේ දෙමාපියන් සහ ඥාතීන් ඉදිරියේදී ඔබ විසිර ගිය දිනය නැවත නැවතත් සිහිපත් කරගන්න කියලා මම ඉල්ලා සිටිනවා. එදින ඔබ විසිර ගිය දිනයේදී ඔවුන් ඔබ නිසා ලැබූ සතුටට සහ අභිමානයට විනාශ වීමට ඉඩ නොතබා ඔබේ නොමනා ක්‍රියාවන් හේතුවෙන් ඔවුන් විඳවන ආකාරයේ මෙවැනි ක්‍රියාවන් වලට යොමු නොවන ලෙස මම ඉල්ලා සිටිනු ලබනවා. විශේෂයෙන්ම ත්‍රිවිධ හමුදාවේ සේවය නිරත සිටින රණවිරුවන් නීති විරෝධී ක්‍රියාවන් සඳහා සම්බන්ධ වූ පසු සමාජය ඒ සමස්ත ත්‍රිවිධ හමුදාව කෙරේම ඇඟිල්ල යොමු කරන බව මම අමුතුවෙන් ඔබ සියලු දෙනාට කිව යුතු නැහැ. කෙටි කාලීන ක්‍රමවේදයන් මගින් මුදල් රැස් කිරීමේ නීති විරෝධී ක්‍රමවේද වෙත යොමු වී මේ මත්ද්‍රව්‍ය සඳහා වූ කාරණා සඳහාද මේ ත්‍රිවිධ හමුදාවේ ඉතාමත්ම මේ ඇඟිලි වලින් ගණන් කරන්න පුළුවන් සුළු පිරිසක් යොමු වී තිබීම සමස්ත ජනතාව අතරම ත්‍රිවිධ හමුදාව කෙරේ යම් කිසි වැරදි අවබෝධයක් හට ගැනීමට හැකියාවක් තිබෙනවා. ඊට අමතරව මත්ද්‍රව්‍ය ප්‍රවාහණය පාතාල ක්‍රියාකාරම් ආදී විවිධාකාරයේ නීති විරෝධී ජාවාරම් සඳහා රණවිරුවන් පොළඹවා ගැනීමට විශේෂයෙන්ම මෙම ජාවාරකරුවන් උත්සාහය ගන්නා බව බුද්ධි තොරතුරු මගින් අප වෙත දැන ගැනීමට හැකියාව ලැබී තිබෙනවා. වත්මන් ආර්ථිකය රටේ සෑම පුද්ගලයෙකුටම තමා තරාතිරමකින් තොරව බලපෑම් ඇති කළත් සන්නද්ධ හමුදා තුළ ඔබටත් මෙම බලපෑම් ඇති වී තිබුණත් එය සිවිල් වැසියන්ට වඩා වෙනස් ස්වරූපයකින් ලබා දීමට ත්‍රිවිධ හමුදාවේම හමුදා ප්‍රතිවරුන් ප්‍රමුඛ සියලුම නායකයන් විවිධ ක්‍රමවේදයන්
අනුගමනය කරමින් සිටිනවා. සෑම හමුදාවක්ම මේ සඳහා විවිධ වූ සුබසාධක ව්‍යාපෘති ඉටු කරනු ලබනවා. වෛද්‍ය පහසුකම්, සුබසාධන ණය ක්‍රමවේදයන්, එවැගේම මරණාධාර ක්‍රමවේදයන්, රක්ෂණ ක්‍රම, ශිෂ්‍යාධාර, තමුන්ගේ ළමයින්ට ශිෂ්‍යාධාර ලබා දීම, නිවාස යෝජනා සඳහා විවිධ ණය පහසුකම් සැපයීම, විශේෂයෙන්ම යුද හමුදාවේ වගේ මන් දන්න අනිත් හමුදාවලත් ලබා දෙනවා ඇති. මම හමුදාපති කාල සීමාවේදී ඕඩෑම පුද්ගලයෙක් නිවසක් තනා ගන්නව නම් ඔවුන්ගේ නිවස තනා ගැනීමට යුද හමුදාවේ අවශ්‍ය එම මිනිස් සම්පත ලබා දීමට මා හමුදාපති ධූරය කාල සීමාවේදී ක්‍රමවේදයක් ආරම්භ කරනු ලැබුවා. ඒ මම දන්නා පරිදි ත්‍රිවිධ හමුදාවේම මේ වන විටත් එවැනි ක්‍රියාකාරකම් කරුන් ලබනවා. ඔබට නියමිත කාල වේලාවට නියමිත දිනට ඔබගේ වැටුප් සහ සලාක දීමනා ආදී ගෙවීම් කිසිදු ප්‍රමාදයකින් තොරව හිමිගැන්වීමට කටයුතු කරන ලබනවා. එවැගේම ඕනෑම ගැටලුවක් අණ දෙන්නන්ට තමුන්ගේ එක් එක් පෙළ නැත්තම් කණ්ඩායම් අනදෙල්දාර ආඥාපති දක්වා හමුදා ප්‍රතිවරුන් දක්වා යොමු කර ඊට විසඳුම් ලබා ගැනීමේ ක්‍රමවේදයන් මේ ත්‍රිවිධ හමුදාව තුළම තිබෙනවා. මේ තත්ත්වය කිසිදු ආකාරයක සිවිල් වැසියන්ට තිබෙන තත්ත්වයක් නොවෙයි. එහෙත් මෙම තත්ත්වය නිවැරදිව අවබෝධ කර නොගත් සුළු පිරිසක් අප අතර සිටීම කනගාටුවට කරුණක්. සන්නද්ධ සේවාවට ඔබගේ ලැබිය යුතු උසස් සේවාව උසස් ආකාරයට ඉටු කිරීම සඳහා ඔබ සියලු දෙනාමත් මෙතන නොසිටින මේ ආඥා ප්‍රදේශයේ සිටින සියලුම අයවුලුන්ටත් සම්බන්ධ වෙන්න කියලත් මම මේ අවස්ථාවේදී ඉල්ලා සිටිනු ලබනවා. ඔබට අවශ්‍ය පහසුකම් සැලසීමේදී ගරු ජනාධිපතිතුමන්, ගරු අග්‍රාමාත්‍යතුමන්, ආරක්ෂක ලේකම් ඇතුළු සියලුම මේ හා සම්බන්ධව කටයුතු කරන ත්‍රිවිධ හමුදාපතිවරුන් ඇතුළු අපි සියලු දෙනාම මේ පිළිබඳව විවිධ ආකාරයෙන් කළ හැකි උපරිමයක්ම ඔබ වෙත ලබා දීම සඳහා කටයුතු කරන ලබනවා. විශේෂයෙන්ම ඔබ දන්නවා පසුගිය කාල සීමාවේදී පිටත වාති සලාක දීමනා සම්බන්ධයෙන් ඇති වූ ගැටලුව අපි විශේෂයෙන්ම අතිගරු ජනාධිපතිතුමා වෙත දන්වලා ඒ ප්‍රශ්නය විසඳා දීමට ඔබට කටයුතු කරනු ලැබුවා. අපි හිතන්නේ අපි ත්‍රිවිධ හමුදාවේ සමාජිකයන් වශයෙන් අපිට අපි සිටින්නේ රටක යුද්ධයක් තිබෙනවා නම් ඒක වළක්වා ගන්න වගේම මේ රටේ ජනතාව ආරක්ෂා කිරීමට සිටින අපි විසින් ඔවුන්ට අපහසුතාවයන් තිබෙන අවස්ථාවලදී අපට හැකි ක්‍රමවේදයන් කළ හැකි ක්‍රමවේදයන් මගින් ඔවුන්ට සහන සැපීමත් අපගේ යුතුයකමක් එවැගේම වගකීමක් ලෙස මා සිතනවා.